කාසි තැන්පත් කරන්න පුළුවන් හොඳ wallet තියනවද? ඒ මොනවද? ඒ වගේම තමයි අද අපි කතා කරන්නේ. හරි අපි ඉස්සරහට බලමු වීඩියෝ එකේ ඒ wallet ඔක්කොම ගැන. හරි යාළුවනේ මම ඊට ඉස්සෙල්ලත් ඔයාලට ක්‍රිප්ටෝකරන්සි ගැන වීඩියෝ කරලා දෙනවා. ඔයාලට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා දෙනවා. ඔයාලා ඒ ගැන බලන්න. ඉතින් wallet එක තියෙන සුවිශේෂීම දේ තමයි wallet එක ආරක්ෂාව. ඒ කියන්නේ security එක. wallet එක security එක හරියට නැත්නම් wallet එකෙන් කිසිම වැඩක් නැහැ. අද අපි කතා කරන්නේ හොඳ best security එකක් තියෙන wallet පහක් ගැන. හරි යාළුවනේ අපි වීඩියෝ එකට යමු එහෙනම්. අදත් මගේ YouTube channel එකට පැමිණි ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ emoney වීඩියෝ එකක් ගැන. emoney වීඩියෝ එක කියන්නේ ඔයාලට කොහොමද ඔයාලගේ ක්‍රිප්ටෝ කරන්සි වල තියෙන ඔයාලගේ කාසි ඔයාලගේ හොඳම wallet එකකට දාගන්න විදිය. ඉතින් මම අද wallet පහක් ගැන කියලා දෙනවා. ඔයාලා වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මේකට කියන්නේ coinbase. coinbase තමයි මේ වෙනකොට දන්න විදියට හැමෝම වගේ පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ භාවිතා කරන්නේ coinbase wallet එකේ තියෙන ඔයාලගේ තියෙන සිකුරිටි එකත් එක්ක යාලා ගොඩක් දෙනෙක් මේ වෙනකොට මේක භාවිතා කරන්න පටන් ගන්න තියෙනවා. ඉතින් යාළුවනේ මේක ගත්තොත් එහෙම හොඳම wallet වර්ගයක්. ඉතින් ඔයාට පේන ඇති මෙතන හැම ඔයා කරන හැම සයිට් එකකම වගේ ඔයාගේ කාසි මෙතන රඳාපවත්ව ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට තව 50 ගම තව ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන මෙතනින් ගිහිල්ලා get start කියන එකට ගිහිල්ලා ඔයාගේ වෙන විදිහට හදනවා වගේ ඔයාලගේ email account එක දීලා password දීලා ඔයාලට register වෙන්න. හරි මම මේ කියලා දෙන්නේ දෙවනි bitcoin wallet එක ගැන. හරි අපි යාළුවනේ මම අද කියලා දෙන්නේ ඔයාලට මේ දෙවනි wallet එක. මේකට කියන්නේ coinbase මේ wallet එක කියලා. ඉතින් ඔයාලට මේකට ඇවිල්ලා ඔයාලට මෙතනින් register වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ ගොඩක් දෙනෙක් ලංකාවේ දැනටවත් මම දන්නේ විදිහට නම් coin යාලගේ කරන්සි එක රඳාපවත්ව ගන්න ගොඩක් භාවිතා කරන්නේ මේ blockchain wallet එක. ඉතින් යාළුවනේ ඔයාලට කියලා දෙන්න තියෙන දෙවෙනි හොඳම wallet එක තමයි blockchain wallet එක. හරි යාළුවනේ අපි බලමු තුන්වෙනියට දෙන හොඳම wallet එක. ඔයාලට කියලා දෙන අනිත් wallet එක. මේකට කියන්නේ bitcoin. bitcoin වලටම හදපු bitcoin wallet එක. හරියටම කිව්වොත් එහෙම මේක යාලගේ විසින්ම හදපු wallet එකක් ඔය. මේකට bitcoin org එක. ඉතින් මේකෙත් හොඳ රදාපෑත්මක් තියෙනවා. මේකෙත් හොඳ සිකියුරිටි සිස්ටම් එකක් තියෙනවා. ඉතින් ඔයාලට අනිත් ඒවාට වගේම coinbase blockchain වගේ මේකෙත් ඔයාලගේ කරන්සි එක හොඳට කාසි රඳාපවත්ව ගන්න පුළුවන් wallet එකක්. ඉතින් යාළුවෝ ඔයාලට කියන්න තියෙන්නේ මේකත් හොඳ wallet එකක් දැනට පවතින. හරි ඔයාලටත් මේක register වෙන්න පුළුවන්. හරි යාළුවනේ අපි බලමු ඊළඟට හතරවෙනි wallet එක කියලා. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ අර වගේ මේකත් හොඳ wallet එකක්. ඉතින් මේ wallet අතරින් මේක දැනට ලංකාවේ ගොඩක් දෙනෙක් මේක භාවිතා කරනවා. ඉතින් ඔයාලට මෙතන පේන ඇති මේක ගන්න පුළුවන් මොනවා කරන්සි වලට කියලා. මෙතන ඔයාලගේ වැඩ කරන කරන්සි මෙතන පෙන්නනවා. ඉතින් bitcoin ඉතාලියම් වගේ ඔක්කොම පෙන්නනවා. ඉතින් යාළුවනේ මේකත් හොඳ wallet එකක්. ඔයාලට මෙතනින් sign in වෙන්න පුළුවන්. sign in වෙලා ඔයාලගේ වෙන්න වගේම ඔයාලගේ email address දීලා ඔක්කොම password දීලා ඔයාලට හරියට verification එකක් දීලා හදාගන්න පුළුවන්. හරි යාළුවනේ අපි බලමු පස්වෙනි wallet එක ගැන. මේකට කියන්නේ express crypto. ඉතින් අර වගේ මේ wallet එකත් හොඳයි. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ මේකත් ඔයාලට register වෙන්න පුළුවන්. මෙතනින් sign up කියන එකට ගිහිල්ලා ඔයාලගේ sign in ඔයාලගේ මේකේ ඔයාලගේ email address password දීලා මේකේ register වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකත් හොඳ wallet එකක් කියලා කියන්න පුළුවන්. හරි යාළුවනේ මේ හැම wallet එකම register වෙන්න පුළුවන්. description එකේ මම link එක දාලා තියෙනවා. දැනගන්න ඕන මගේ channel එක subscribe කරලා තියාගන්න, bell icon එක all කරලා තියාගන්න. හරි මම ඊළඟට දවසෙත් ඔයාලට කියන්න බලාපොරොත්තු වෙනවා හොඳම bitcoin mine කරන site පහක් ගැන. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලාපොරොත්තු වෙනවා නම් ඔයාලා මගේ channel එක subscribe කරලා තියාගන්න. හරි අපි ඊළඟ දවසේ හමු වෙමු.